අද මම ඔයගොල්ලන්ට ප්‍රශ්න 10ක් ගෙනාවා. තප්පර 10ක් ඇතුළත ලකුණු 10ක් ලබා ගන්න පුළුවන්. ප්‍රශ්න අංක 1. බලන්න වෙනස් බයිසිකලය ඔයාට හඳුන ගන්න පුළුවන්ද කියලා. ප්‍රශ්න අංක 2. බලන්න මේ පළතුර ඔයා දන්නවද කියලා. පිළිතුර ස්ට්‍රෝබෙරි. තුන්වෙනි ප්‍රශ්නය. මේ කාන්තාවන් තිදෙනා අතුරින් නිවැරදි හෙදිය කවුද කියලා ඔයාට හඳුන ගන්න පුළුවන්ද? නිවැරදි පිළිතුර සී පින්තූරයේ සිටින කාන්තාවයි. ඇයගේ සපත්තු හා ඇඳුම නිවැරදි. පුළුවන් නම් මේ රට හඳුනා ගන්න. පස්වෙනි ප්‍රශ්නය තමයි ඉස්සෙල්ලාම ආවේ Netflix ද YouTube ද? ඉස්සෙල්ලාම ආවේ Netflix. ප්‍රශ්න අංක 6. බලන්න පුළුවන් නම් කියන්න මේ කාටුන් එක මොකද්ද කියලා. කාටුන් එක තමයි Puss in Boots. බලමු මේ ප්‍රශ්නය තප්පර 10ක් ඇතුළත විසඳගන්න පුළුවන් සුපිරි ගණන්කාරයා ඔයාද කියලා. උත්තරය 22. බලන්න ඔයා හරිද කියලා. ප්‍රශ්න අංක 7. දන්නවද බලන්න මේ ආහාරය මොකද්ද කියලා. රයිස් තමයි උත්තරය. බලන්න මෙතනින් වෙනස් අකුරක් ඔයාට හොයාගන්න පුළුවන්ද කියලා. බලන්න Q අකුර ගොඩේ O අකුරක් තියෙනව නේද කියලා. මේ කපල් දෙක අතරින් භයානකම ආදරවන්තයා කවුද කියලා ඔයාට හඳුනගන්න පුළුවන්ද? උත්තරය වන්නේ බී රූපයේ සිටින ආදරවන්තයයි. මොකද ඇය ඇස් දෙක වහගෙන ඉන්න අතරතුර ඔහු වස පොවීමටයි ලෑස්ති වන්නේ. ඒ රූපයේ සිටින කාන්තාවගේ අතේ පිහියක් තිබුණත් ඔවුන් විහිළුවක් කරන සැටි ඔවුන්ගේ මූණෙන් පෙන්නුම් යනවා. පිළිතුර වන්නේ බී රූපය. ඔයාට ලැබෙන අවසාන ප්‍රශ්නය. බලන්න මේ සතා ගෙස් කරන්න ඔයාට පුළුවන්ද කියලා. ඩොංකි තමයි උත්තරය. එහෙනම් යාළුවනේ ප්‍රශ්න 10න් ඔයාගේ කීයක් හරි ගියාද කියලා කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම් සුබ දවසක්.